පොසොන් එකට ඔයගොල්ලෝ අනුරාධපුරේ එන්න හිතන් ඉන්නවද? එහෙනම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ එනවා කියලා විශ්වාස කරන තැනකට තමයි අද මං ඇවිල්ලා ඉන්නේ. ඒ තමයි අනුරාධපුර රුවන්වැලි මහසෑය. ඉතින් රුවන්වැලි සෑය කියන්නේ බුදුන් වහන්සේගේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ සිටින ස්ථානයක්. මේ පොසොන් එකට අනුරාධපුරේ එනවා නම් රුවන්වැලි සෑයේ එන්න භක්තියෙන් නමදින්න. ඒ වගේම මගේ YouTube channel එක Travel with Picnic පොඩ්ඩක් subscribe කරන්න ගිහිල්ලා තවත් මේ වගේම ලස්සන වීඩියෝස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එහෙනම් අදට මම සමුගන්නවා..